වචන දන්නවා ග්‍රැමර් දන්නවා ඊනොට කතා කරන්න ගියාම හිතෙනවද Hi welcome back to English Tube ග්‍රැමර් දන්නවා වචන දන්නවා ඊනොට කතා කරන්න ගියාම හිත වෙනවා ඇයි අපි බලමු අය කියලා අපි පොඩි එක්සැම්පල් එකකින් මේක පැහැදිලි කරගමු itu මගේ අතේ තියෙනවා මේ බෝතලයක් මූඩිය වහපු මේ බෝතලයක් තියෙනවා ඊළඟට මාගා තියෙනවා වතුර වීදුරුවක් ඊළඟට අපි හිතමු මේ මොනවාරි මේක අතරම හෑන්ඩ් වොෂ් එකක් අපි හිතමු මේක වොෂින් ලික්විඩ් එකක් කියලා ඒ වොෂින් ලික්විඩ් එක තියෙනවා දැන් මට කෙනෙකුට කියන්න ඕනේ මෙන්න මෙහෙම මේ බෝතලේ හොදන හැටි අපි ඉන්ස්ට්‍රක්ෂන්ස් ටික දෙන්න යන්නේ අපි කියන ඉස්සෙල්ලාම මෙන්න මෙහෙම බෝතලේ මූඩිය ඇරලා පැත්තකින් තියලා වතුර ටිකක් දාලා ඊට පස්සේ වොෂින් ලික්විඩ් එකක් දාලා බෝතලේ හොඳට හොල්ලලා වතුර ටික අහකට හලන්න. ඒ කියන්නේ බෝතලේ හොදන හැටි කියා දෙන්න යන්නේ මේක බොහොම සරල දෙයක්. අපි බලමු මේක ඉංග්‍රීසියෙන් කියන හැටි. දැන් මෙතන වචන ගත්තොත් අපිට මෙතන බෝතලේ බොටල් දන්නවා. මේ බෝතලේ මූඩියට අපි කියන්නේ කැප්. කැප් කියලා කියන්නේ මූඩිය තද කරනකොට අපි කියනවා ස්ක්‍රූ කියලා. ගලවනට unscrew. ඔන්න වචන ටික හරි. ඒ වගේම බෝතලේ හිස් කරනකොට අපි කියන්නේ empty. ඊළඟට අපි වතුර වීදුරු තියෙනවා glass of water මේක නිකම්ම glass නෙමෙයි වතුර තියෙන හින්දා glass of water ඊළඟ අපි ගාව මේ washing liquid තියෙනවා හරි දැන් වචන ටික හරි අපි බලමු අපිට මොනවද grammar ඕනේ කියලා simple present tense past tense future tense continuous tense අපි ඕන එක පාවිච්චි කරලා මේක කියන්න පුළුවන් මම ඔයාලට ටික වෙලාවක් දෙන්නම් බලන්න try කරලා මේක කියන්න පුළුවන්ද කියලා අර මෙන්න මෙහෙම කියන්නේ. අපි බලමු ඉස්සෙල්ලා මට කියන්න ඕනේ මූඩිය ගලවලා පැත්තකින් තියන්න. හරිද? මම කියනවා unscrew the cap, leave it aside. Unscrew the cap, leave it aside. Fill the bottle with water. Fill the bottle with water. Add some washing liquid. Add some washing liquid. Put the cap back on. Screw it loosely. Screw it loosely. ඒ කියන්නේ මේක කොටක් තද වෙන්න ඕනේ නැහැ. බුරුල් විදියට ආපහු තද කරන්න. Now shake the bottle. Shake well. Unscrew the cap. Leave it aside. Throw the water on the floor. Empty the bottle. Put the cap back on. මේක තව ටිකක් කෙටි කරලා කියන්න. Unscrew the cap. Pour some water. Add some washing liquid. Put the cap back on. Screw it loosely. Shake. Unscrew the cap. Empty. දැන් බලන්න අපි මෙතෙන්දි කලේ අපි මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දුන්නේ බොහොම කෙටියෙන්. ඒ කියන්නේ අපි සම්පූර්ණ වාක්‍ය පාවිච්චි කළේ නැහැ. ටෙන්සස් පාවිච්චි කළෙත් නැහැ. හැබැයි අපිට ඕන විදිහට පාවිච්චි කරන්න බෑ මේක පාවිච්චි කරන ක්‍රමයක් තියෙනවා. මේක කමාන්ඩ්ස් වලින් අපි දුන්නේ. ඒ කියන්නේ ගොඩක් verbs පාවිච්චි කළේ. ක්‍රියාපද වලින් තමයි කිව්වේ. ක්‍රියාපද සහ අපි adverbs ක්‍රියා විශේෂණ පාවිච්චි කළා. නාමපද පාවිච්චි කළා. බොහොම කෙටියෙන් කිව්වා මේක කරන්න හැටි. අපි ගොඩක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ මේ වගේ කෙටි යෙදුම්. ඒ කියන්නේ කෙටියෙන් කතා කරන්න හැටි. ගොඩක් වෙලාවට මේ කමාන්ඩ්ස් වලින් ඒ කියන්නේ කමාන්ඩ් එකක් අපි කමාන්ඩ් එකක් වෙන්නේ කොහොමද නැත්නම් ඒක පොලයිට්ලි කියන්නේ කොහොමද ඉතින් අපි ඉස්සරහට කතා කරමු. ගොඩක් වෙලාවට එතකොට මේ වගේ verbs වලින් අපිට ගොඩක් මේ අපේ ඩයලොග්ස් කන්ටිනියු කරන්න පුළුවන්. මේක එක හේතුවක්. ඒ කියන්නේ අපි ඉංග්‍රීසි ගොඩක් හිර වෙන්න එක හේතුවක් තමයි අපි මේ වගේ පොඩි දේවල් ප්‍රැක්ටිස් කරන්න නැති එක. අපි ගොඩක් ලොකුව ඉගෙන ගන්නවා පොඩිව ඉගෙන ගන්න අඩුවෙන්. අන්න ඒක එක හේතුවක්. අපි අද පොඩ්ඩක් අද ඉගෙන ගත්තා මේ verbs වලින් පුළුවන් communicate කරන්න. හරිද? මම හිතනවා මේ වීඩියෝ එකට කැමතියි කියලා. අපි මේ වගේ වීඩියෝ ගොඩක් ඉස්සරහට කරමු. So if you like this video, subscribe and click the notification bell. I'll see you in the next video.